ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ Shera Shena YouTube channel එකේ videos බලන ඕගොල්ලෝ හැම දෙනාම. ඉතින් අපේ ඩුබායි tour එකේ තවත් එක episode එකක් බලන්න තමයි ඕගොල්ලෝ මේ ලෑස්ති වෙලා ඉන්නේ. අපි අද යන්නේ Burj Khalifa බලන්න. Burj Khalifa බලන්න. ඔව්. Burj Khalifa බලන්න තමයි අද අපි යන්න ලෑස්ති වෙලා ඉන්නේ. එහෙනම් අපි බලමු මොකද වෙන්නේ කියලා. අදත් යනවා ඩුබායි. දැන් Burj Khalifa පැත්තට යන්න කියලා හදන්නේ. බලමු. මේ. එහෙම කිව්වට ඔය ඉඳන්නේ නැහැ බලමු. ඉතින් අපි Burj Khalifa tower එක ගාවට ගියේ ඩුබායි මෝල් එකට යන පාරෙමයි. ඒ කියන්නේ ඩුබායි මෝල් එක ඇතුලෙන් ගිහිල්ලා ඒ හරහා තමයි අපි Burj Khalifa tower එක ගාවට ගියේ. අපි දන්නේ වෙන පාරක් තියනවද කියලා. කොහොම හරි අපිට හම්බෙච්ච පාර අපි අහගෙන ගියා. අපිට ඒ පාර තමයි හම්බුනේ. ඉතින් අපි Burj Khalifa tower එක ඇතුළට ගියේ නෑ. මොකද අපිට හිතුණා ඇතුළට ගිහිල්ලා එළිය බලනවට වඩා එළියේ ඉඳන් බලන එක ලස්සන වෙයි කියලා. අපි හවස ගියේ. ඇත්තටම මෙතන ලස්සන view එකක් තිබුණා. රස්නෙත් ගොඩක් තිබුණේ නෑ හවස හින්දා. ඇත්තටම ලස්සනයි. ඉතින් අපි එක පාරටම මෙතෙන්ට ආවට පස්සේ නිකන් වෙනම ලෝකයකට ආවා වගේ ඕගොල්ලන්ට පේනවා ඇති මාර වයිබ් එකක් තියෙන නිකන් ෆිල්ම් එකක සීන් එකක් වගේ අර හවස හින්දා ග්‍රේලිය වැටලා තියෙන විදිහත් එක්ක එතන මාරම ලස්සනයි මාර නිදහස් තැනක් ඒ වගේම තමයි එතන Tamanට කැමති විදිහකට ඉන්න පුළුවන් පාඩුවේ නිදහසේ ඉන්න පුළුවන් කවුරුත් අනිත් අය කරන දේවල් ගැන අරයා මොකද කරන්නේ මෙයා මොකද කරන්නේ කියලා අනුන්ගේ රෙද්දවල් හොයන්න යන්නේ එතන ඉන්න මිනිස්සු ඒගොල්ලන්ගේ පාඩුවේ ඉන්නවා අපිට තියෙන්නේ ගිහිල්ලා අපේ පාඩුවේ අපිට කැමති දෙයක් කරගෙන එතන ඉන්න ඉතින් මාර ලස්සන තැනක් අනිවාර්යෙන් ඩුබායි යන කෙනෙක් යන්න ඕනේ තැනක් තමයි මෙතන. ඉතින් මෙතන තියෙන තවත් ස්පෙෂල් ඉවෙන්ට් එකක් තමයි මේ වෝටර් ඩාන්ස් එක. ඒක හවසට තමයි ලස්සන. ලයිට් එහෙම දැම්මට පස්සේ තමයි ලස්සන. ඉතින් හැම පැය භාගයකටම සැරයක් වෝටර් ඩාන්ස් එකක් තියෙනවා. ඒක හරිම ලස්සනයි. බලන් ඉන්න පුළුවන්. අපි පැය භාගයව 4ක් විතර ඉඳලා ඒ අයිටම් 4ක් විතර බැලුවා. ඒ තරම් ලස්සනයි. ඔළුව නිදහස් වෙනවා මාර විදිහට. ඉතින් ඒකේ විශේෂම දේ තමයි මේ ඩාන්ස් එක ඇත්තටම ඩාන්ස් එකක්. මොකද ඒ යන මියුසික් එකට සින්ක් වෙලා තමයි මේ වෝටර් ඉෆෙක්ට් ඔක්කොම යන්නේ. ඒ වෝටර් ඉෆෙක්ට් එක අර මියුසික් එකත් එක්ක සින්ක් වෙනකොට එතන මාර ලල් එකක් තියෙනවා මාර ආතල් එකක් තියෙනවා ඒක බලන් ඉන්න පුළුවන් ලස්සනයි මේකේ ෆුල් අයිටම් එකක්ව දාන්නම් වීඩියෝ එකේ අන්තිමට බලන්න Thank you. Hi. ඒ ඇන්ටි වගේ හිතලා හැප්පුනේ. ඔයාට ආසයි දිලා යන්නේ.
ඉතින් ඔන්න ඒ විදිහට අපේ එදා දවසේ සන්ධ්‍යා කාලය බර්ජ් කලිෆා ගාව ගත කරලා අපි අපේ නවාතැන්පලට යන්න පිටත් වුණා. ඉතින් අපේ වීඩියෝස් බලන ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඔයගොල්ලන්ගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න. ඉතින් අපි ඩුබායි වල තව ලස්සන තැන් බලන්න ගියා. ඒ හැම දෙයක්ම ඕගොල්ලන්ට අරන් එන්න අපි සූදානම් වෙලා ඉන්නවා. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න. ජය වේවා. ඒක හරියටම යසෙන් ඔයා ඒවට බැන ඔයත් ඒකම බලනවා. තරු දෙන්නෙත් ඔයාලද කොහෙද? ස්තුතියි සාදු.